හෙට දවසේ ලොව සුවඳ ගන්වන්නට පිබුණු පුංචි මල් කැකුළු දහස් ගණනක අහිංසක සිහින සිත්තම් අතරමං කළ මෙම රුදුරු ව්‍යසනය හමුවේ අසරණ වූ අපේම සහෝදර සහෝදරියන්ගේ සුවහසක් බලාපොරොත්තු නිහතමානීව ඉටු කරලන්නට ඔබගේ කරුණාව අපට අවශ්‍යම මොහොතයි මේ. ඉතින් ඔබට හැකි පමණින් පොත්පත්, ලිපි ද්‍රව්‍ය සහ පාසල් උපකරණ ලබා දී ඔබත් අප සමග මෙම මහඟු මෙහෙවරට එක්වන්න. දෙසැම්බර් මස 16 වන අඟහරුවාදා සිට 20 වන සෙනසුරාදා දක්වා පෙරවරු 8 සිට පස්වරු 2 වන තෙක් කුරුණෑගල මලියදේව ආදර්ශ මහා විද්‍යාලයේ ඉදිරිපස ගේට්ටුව අසල සිටින අපගේ නියෝජිතයන් විසින් මෙම ආධාර ලබා ගැනීම සිදු කරනු ලබයි. ඔබ ලබා දෙනු ලබන මෙම සහනාධාර සමස්ත ලංකා පාසල් මාධ්‍යවේදීන්ගේ සංගමය හරහා දැයේ දුවා දරුවන් වෙනුවෙන් බෙදා දීමට මේ වන විටත් සියලු කටයුතු සූදානම් කර අවසන්. ඔබත් එන්න. රුදුරු ව්‍යසනය හමුවේ අතරමං වූ පුංචි මල් කැකුළුවල අහිංසක සිහින යළිත් පණ පොවා පිබිදවීමට අප ඔබට සහෝදරත්වයේ දෑත් දිගු කරන්නෙමු..